අකුර ඉදිරිපස රතු ඉරක් සහ T අකුර ඉදිරිපස ඉරක් නැත්නම් ඔබට HIV වැළඳී නැහැ. නමුත් පසුගිය මාස 3 ඇතුළත HIV වෛරසයට නිරාවරණය වූ බවට සැකයක් තිබෙනවා නම් මාස 3කින් නැවත මෙම පරීක්ෂණය සිදු කරන්න. C අකුර ඉදිරිපස රතු ඉරක් සහ T අකුර ඉදිරිපස රතු ඉරක් තිබෙනවා නම් ඔබට HIV රෝගය ආසාදනය වී තිබෙන්න පුළුවන්. වැඩිපුර පරීක්ෂණ සඳහා ළඟම ඇති ලිංගාශ්‍රිත රෝග සායනය වෙත යන්න. මෙම අංකය අමතා ඔබට වැඩිදුර උපදෙස් ලබා ගන්න පුළුවන්. C අකුර ඉදිරිපස ඉරක් නැත්නම් C හා T අකුරු දෙකටම ඉදිරියෙන් ඉරක් නැත්නම් රතු පසුබිමක් තිබෙනවා නම් පරීක්ෂණය අසාර්ථකයි. නැවත පරීක්ෂණ කට්ටලයක් ගෙන නැවත පරීක්ෂාව සිදු කරන්න. නළයෙන් මුඛ සාම්පල ගන්න උපකරණය ඉවත් කර නළයේ පියන වසා සියල්ල පොදු අපද්‍රව්‍ය දමන කූඩයට දමන්න. ඔබ දැනටමත් HIV ආසාදිත බවට හඳුනාගෙන ප්‍රතිකාර ලබා ගන්නා අයෙක් නම් මෙම පරීක්ෂණයෙන් නිවැරදි ප්‍රතිඵලයක් ලැබෙන්නේ නැහැ. HIV self test kit එක ඇනවුම් කරන්නේ කොහොමද? ඔබේ HIV පරීක්ෂාව ඔබ විසින්ම වෙන් කරවා ගනිමින් ඔබේ ආරක්ෂාව ඔබ විසින්ම සපයා ගන්න.